Welcome to channel my guys. You are connected with Johan Rasani YouTube channel. හැමෝටම සුබ දවසක් ගන්න. කලින් Canva account සම්බන්ධ පොඩි විස්තරයක් ඔයාලට ලබා දුන්නා. ඒ කියන්නේ freelance site වැඩ කරද්දී Fiverr වලදී templates කරන්න පුළුවන්, logo design කරන්න පුළුවන්, Facebook post, Instagram post, YouTube thumbnail වගේ දේවල් කරලා සල්ලි හම්බ කරන්න පුළුවන් කියලා මම freelance site වීඩියෝ එකේදී ඔයාලට කිව්වා. එතනදී මම කතා කරා Canva Pro account එකක් තිබීමේ වාසි. හරි? සහ Canva normal account එකක් තියෙන අවාසි. Canva normal account එකේදී අපිට Canva ලකුණක් සමග තමයි වැඩ කරන්න වෙන්නේ. හැබැයි Canva Pro account එකේදී කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. resize කරන්න පුළුවන්, ඕන size එකට අපිට හදා ගන්න පුළුවන්, design එක Photoshop එකේ දක්වාම ලස්සන කරගන්න හැකියාව තියෙනවා. හරි. මෙතනදී ඔයාලට වැදගත් වෙන්නේ මොකද කියලා කිව්වොත් Canva Pro account එක $7-8ක් වෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය මාස රුපියල් 3000. අවුරුද්දකට 36000ක්, අවුරුද්දකට 70000ක් වගේ ඔයාලට වියදම් කරන්න වෙන අවුරුදු දෙකක් Canva account එක පාවිච්චි කරනවා. හරි. එහෙනම් යාළුවනේ ඔයාලට මම ජීවිත කාලෙටම free account එකක් හදලා දුන්නොත් ඔයාලට කොච්චර වාසියක් එනවද කියලා හිතා ගන්න පුළුවන්. මෙතනදී මම කියනවා මේක සීමිත සංඛ්‍යාවකට තමයි log වෙන්න පුළුවන්. මේ account එක pro account එක හදන්න පුළුවන්. එහෙනම් වීඩියෝ එක බලන සැනින් ඔයා අනිත් පැත්තට account එක හදාගන්න. මොකද ඒ අවස්ථාව නැති වෙන්න ඉඩ කඩ දෙන හින්දා. හරි. හැමෝම යාළුවෝ එහෙනම් අපේ වීඩියෝ එකට යමු කොහොමද මේ free account එක හදාගන්න කියලා. හරි යාළුවනේ. මුලින්ම ඔයාගේ Gmail එක use කරලා ඒකට log වෙලා ඉන්න මේ tab එකෙන්. ඊට පස්සේ මම මෙතන ගියාට පස්සේ ඔයාලට පේනවා ඒ Gmail එක ලෙස ඉදිරියට යන්න කියලා පෙන්නනවා. හරි. ඒ කියන්නේ අර Google continue නෝන දෙන එක තමයි මේ ඔයාලට ඒ ආකාරයෙන් බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම තහවුරු කරන්න කියන්නේ continue කියලා දේ බටන් එක ක්ලික් කරා. එතකොට automatically මෙතන අපේ free account එක හැදෙනවා. Canva normal free account එක. හරි. අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට normal free account එක හැදෙන ආකාරය Canva account එක හදාගන්න මේ ආකාරයට තමයි. ඉතින් යාළුවනේ මෙතනදී ගොඩක්ම වැදගත් වෙන්නේ අපිට මේ normal account එකේදී limit කරනවා මෙන්න මේ images විතර download කරගන්න පුළුවන් කියලා. හරි යාළුවනේ. අපිට බලා ගන්න පුළුවන් මෙතනදී අපි select කරන්න ඕනේ student කියන category එක. ඊට පස්සේ මෙතනදී high school කියන දේ කරලා continue දෙන්න. අපි මෙතනදී මේක තවදුරටත් තරහ යන්න අවශ්‍ය වෙන්නේ නැති හින්දා හරි skip කරමු. හරි. මෙතන skip කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ account එක normal හැදලා තියෙනවා. මේක ඇවිල්ලා normal account එකක්. උදාහරණයක් විදිහට අපි Instagram post එකට ගියොත් Instagram post එකේ හදා ගන්න විදිය අපිට බලා ගන්න පුළුවන්. මේ ආකාරයට තමයි දිස් වෙන්නේ. ඉතින් මෙතන ගොඩක්ම වැදගත් වෙන්නේ යාළුවනේ මේ අපිට Canva Pro account එකේදී resize කරන්න හැකියාව තියෙනවා. මේවට බලන්න පුළුවන් මේ kin ලකුණේ තියෙන resize. අපිට resize මේක available නැහැ. හරි. මේ try to Canva Pro කියලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ kin ආකාරයෙන් තියෙනවා pro model එක. මේවා එකක්වත් අපිට අහිමි. ඒ කියන්නේ අහිමි කියලා කියන ඔයාලට download කරගන්න විදියක් නැහැ. හරි. මම මෙතනදී ඔයාලට පෙන්නන්න මේ සියලු දේම හරියන pro account එක හදාගත්තට පස්සේ. හරි. එහෙනම් අපි මෙන්න මේ site එකට යමු. බලා ගන්න bingo tingo කියන site එක තමයි මම ඔයාලට recommend කරන site එක. මේකට related site එකට ඔයාලට log වෙන්න පුළුවන්. හරි. මෙහෙම log වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක educational site එකක්. ඊට පස්සේ බලා ගන්න පුළුවන් informative educational gaming කියලා තියෙනවා. එතන search bar එකට යන්න යාළුවෝ. හරි. මෙතන search bar එකට ගිහිල්ලා Canva කියන keyword එක use කරන්න. හරි. මේ විදිහට මෙතන Canva කියවට Canva කියන එක තමයි පෙන්වන්නේ. මෙතන පල්ලෙහාට යන අවශ්‍යතාවයක් නැහැ. ඔයාලා මේක උඩ how to get Canva කියන එක use කරන්න. හරි. how to get Canva to use Canva free කියන දේ ඔයා use ඒක උඩ click කරන්න. හරි. ඊට පස්සේ ඔයාලට ඒක නැවතවරක් ඔයා click කරන්න. අපි නැවතවරක් උත්සාහ කරමු මේක. මේ add open එකෙන් තාටියක් අපිට හරි Canva හරි පින් ඒක උඩ ක්ලික් කරමු. හරි හරියට
ඔයාලට බලා ගන්න පුළුවන් ඇඩ්වර්ටයිස්මන්ට් එයි. එතකොට අනිවාර්යෙන් ඒවා ක්ලෝස් කරලා දාන්න. මෙතනට download free guide how to use Canva කියන you can download in file in 43 seconds කියන එක කර්සර් එක එහෙම කරන්න එපා. මේ seconds ටික ඒ කියන්නේ තප්පර ටික යනකම් ඔයා ඒ window එක තුල තියාගන්න. එතකම් මම මේ site එක ගැන පොඩි හැඳින්වීමක් කියන්නම්. bingo.com කියන එක සාමාන්‍යයෙන් අවුරුද්දක සැරයක් විතර free sites අවුරුද්දක සැරයක් හෝ මාසයකට සැරයක් විදිහට බලා ගන්න පුළුවන්. මේ වගේ free විදිහට ගන්න ආකාර ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. මෙතනදී කරලා තියෙන්නේ මෙයා Canva account එකක් විශාල මුදලට අරගෙන විශාල ප්‍රමාණයක් කරා බෙදා හරින්න පුළුවන් විදිහට link වෙන්න හදලා තියෙන දේ තමයි කරලා තියෙන්නේ. ඒකෙන් අපිට අවස්ථාවක් ලබා ගන්න තමයි try කරන්නේ. හරි. ඊට පස්සේ බලා ගන්න පුළුවන් තප්පර ගන්න ගෙවිලා යනවා. ඊට පස්සේ අපි download free guide යට දෙන click here to download කියන option එක අපි click කරමු. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ welcome to you Canva Pro team got it කියන එක. ඒ කියන්නේ අපිට මේ design together get to 100 million photos videos fonts ඒකට හැමදේම අපිට ලැබුණා. ඒ කියන්නේ Canva Pro account එකේ තියෙන හැම ස්ට්‍රැටජියක්ම අපිට හම්බෙලා තියෙනවා. ඊට පස්සේ got it කියන option එක දැන්. හරි. අපිට බලා ගන්න පුළුවන් මේ ටල්හා කාන් කියන එක්කෙනාගේ 217 වෙනි විදිහට තමයි මම already log වෙලා තියෙන්නේ. හරි. මම ඔයාලට කලින් කිව්වා මෙයා ලොකු ගානකට මේ Canva Pro account එකක් buy කරලා තියෙනවා. ඒ කියන්නේ එයාගේ යට තියෙන save ගන්න ආකාරයකට විශාල ප්‍රමාණයකට මෙයා buy කරලා තියෙනවා මුදලකට. ඒක තමයි මෙයා site එක හරහා අපිට ලබා දීලා තියෙන free ජීවිත කාලෙම use කරන්න පුළුවන් විදිහට. හරි. ඊට පස්සේ අපි බලමු දැන් කලින් කතා කරානේ Instagram post හදන්න ඇති වෙන ගැටලුව. අපි බලමු මේ දේ හරි ගියාද කියලා. හරි. හරියන්නේ. දැන් අපි මේ Canva Pro account එකට log වෙලා තියෙන්නේ. අපි බලමු වැඩේ සාර්ථකද කියලා. හරි. ඊට පස්සේ දැන් මේ king ලකුණ තියෙන Pro එකක්. හරි. ඊට පස්සේ දැන් ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. මෙතනින් ගිහිල්ලා download කරන්න පුළුවන්. හරි. මම මේ transparent background ඒවත් ඕකේ. ඒක ඔයාලා බලන්න පුළුවන් මේ resize කරන්නත් පුළුවන්. ඔයාලට මම පෙන්නවනේ. ඒ කියන්නේ අපිට දැන් Canva Pro කියන හැමදේම ඔයාලට නොමිලේ ලබා ගන්න පුළුවන්. හරි. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉස්සෙල්ලා තිබ්බ ගඩො ටික අනිවාර්යයෙන්ම අයින් වුණා. උදාහරණයක් විදිහට ඔයාලට download කරලාම පෙන්නන්න freedom day කියන එක ඔන්න කිසිම ප්‍රශ්නයක් නැහැ මේ kin එක. ඊපස්සේ download කියන option එකට ගියා. කෙලින්ම download එක දුන්නා. හරි. ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව මේක download කරගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන්. දැක්කනේ මේ download වුණා. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. මේක edit කරගන්නත් ඕන විදිහකට පුළුවන්. හැමදේම නිවැරදි ආකාරයට ඔයාලට හම්බෙලා තියෙනවා. හරියන්නේ මම ඔයාලට පුරුදු වෙච්ච ආකාරයෙන්ම Canva Pro account එකක් හදාගන්න හැටි කියලා දුන්නා. එහෙනම් මේ වගේ වීඩියෝ නැවතත් ඔයාලට බලන්න අවශ්‍යයි නම් පල්ලේ තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්න කියලා හැමෝටම කියනවා. එහෙනම් යාළුවනේ හැමෝටම සුබ දවසක්.